දන්න සිංහලෙන් කාර්මික ශිල්පය නිවරදිව කියලා දෙන ලංකාවේ අංක එකේ කාර්මික YouTube චැනලය. ශීතකරණ හා වායු සමීකරණ පාඩම් මාලාවේ 12 වෙනි එපිසෝඩ් එක තමයි අද ඉදිරිපත් කරන්න බලාපොරොත්තු වෙන්නේ. ඉතින් මේ වගේ පාඩම් මාලා ඒ වගේම කාර්මික වීඩියෝස් ඉගෙන ගන්න ඔයාලට හැකියාව තියෙනවා. ඉතින් අපේ SLEC YouTube channel එක subscribe කරලා තියෙන කියලා පුංචි ඉල්ලීමක් කරනවා. ඉතින් ඔයාලා දන්නවා මගේ ශීතකරණ හා වායු සමීකරණ මේ පාඩම් මාලාවේ කලින් ඉදිරිපත් කරපු වීඩියෝස් වල බලලා තියෙනවා නම් අපි මොනවද කතා කරේ කියලා. ඉතින් ඒ වීඩියෝස් වලට මගේ අරමුණ නම් බලන්න හැකියාවක් තිබුණේ නැත්තම් ඒ සීලම එපිසෝඩ් වල link මම description එකේ දාලා තියෙනවා. ඔයාලට පුළුවන් පිළිවෙලට ඒ වීඩියෝස් ටික බලාගෙන යන්න. මොකද එතකොට ඔයාලට ලොකු අවබෝධයක් ගන්න පුළුවන් මේ ශීතකරණ හා වායු සමීකරණ ශ්‍රේෂ්ඨය කියන්නේ මොකක්ද, මේකේ අන්තර්ගතය මොකක්ද කියලා. ඉතින් වැඩි විස්තර කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ අපි බලමු අද 12 වෙනි එපිසෝඩ් එකකින් කතා කරන්නේ ශීතකරණ චක්‍රය. එහෙම නැත්නම් මේ ගෑස් සයිකල් එකට අදාළ වෙන ප්‍රධාන උපාංගයක් වෙනවා ෆිල්ටර් ඩ්‍රයර්. එහෙම නැත්නම් පෙරහණය. ඉතින් මේකයි පාවිච්චි කරන්නේ. මේක වර්ග මොනවද? මේක පාවිච්චි කරලා අපි බලාපොරොත්තු වෙන දේවල් මොනවද කියලා අද මේ වීඩියෝ එකෙන් කතා කරලා යමු. ඉතින් අපි යමු ශීතකාරක චක්‍රයක ෆිල්ටර් ඩ්‍රයර් කියන්නේ මොකක්ද කියලා බලන්න. ශීතකරණයක, වායු සමීකරණයක, කූල් රූම් එක, ෆ්‍රීසර් රූම් එක, ඒ වගේම චිලර් එක මේ වගේ විවිධ ෆිල්ටර් ඩ්‍රයර් වර්ග වලට බලා ගන්න පුළුවන්. සාමාන්‍ය ෆිල්ටර් ඩ්‍රයර් එක කාර්යය කෙටියෙන් සඳහන් කරොත් ශීතකාරක පද්ධතියක ඇතුළත තියෙන ජල වාෂ්ප මේ ෆිල්ටර් ඩ්‍රයර් එක මගින් පෙරීමකට ලක් කරනවා. ඉතින් ඒක තමයි මෙහිදී තියෙන ප්‍රධාන වාසිය වෙන්නේ. ඒ වගේම මේ ෆිල්ටර් ඩ්‍රයර් එක මගින් තව චූටි වාසි සිද්ධ වෙනවා. මොකද ලික්විඩ් රිසීවර් එකක් විදිහට මේක වැඩ කරනවා. සහ පද්ධතිය ඇතුළත විවිධ දූවිලි අංශු සහ අපද්‍රව්‍ය කොටස් මේ ෆිල්ටර් හරහා පෙරීමකට ලක්වීම සිද්ධ වෙනවා. ඉතින් ඔයාලා දන්නවා මේ ෆිල්ටර් එක සම්බන්ධ කරන්නේ නැත්නම් සවි කරන්නේ කන්ඩෙන්සර් එක සහ මීටරින් ඩිවයිස් කියන ප්‍රධාන කොටස් දෙක අතර තමයි මේ ෆිල්ටර් ඩ්‍රයර් එක අපි සම්බන්ධ කරගන්නේ. ඒ වගේම ෆිල්ටර් ඩ්‍රයර් වර්ග කිහිපයක් තියෙනවා සහ මේ ෆිල්ටර් ඩ්‍රයර් වර්ග වලින් වෙනස් වෙන්නේ කොහොමද කියලා අද මේ වීඩියෝ එකෙන් කතා කරනවා. ඉතින් ඔයාලට පුළුවන් අද මේ වීඩියෝ එක බලලා ෆිල්ටර් ඩ්‍රයර් එකක් කොහොමද වෙනස් වෙන්නේ, ෆිල්ටර් වර්ග මොනවද කියලා හරියට දැනගන්න. සාමාන්‍යයෙන් ඔයාලා ෆිල්ටර් වර්ග දැකලා ඇති. ඉතින් සාමාන්‍ය ෆීල්ඩ් එකේ ඉන්න කෙනෙක් නම් මේවා අනුපුරුදු දේවල් නෙවෙයි. ඉතින් අපි බලමු ෆිල්ටර් ඩ්‍රයර් ප්‍රධාන කොටස් දෙකකට බෙදන්න පුළුවන්. ඒ වගේම සීල් ටයිප් ෆිල්ටර් ඩ්‍රයර්ස් තියෙනවා. ඒ වගේම රීෆිලබල් ටයිප් ෆිල්ටර් ඩ්‍රයර් තියෙනවා. ඉතින් අපි බලමු මුලින්ම සීල් ටයිප් ෆිල්ටර් වර්ග මොනවද කියලා. ඉතින් මේකත් කොටස් දෙකකට අපිට බෙදලා වෙන් කරන්න පුළුවන්. පෙන්සිල් ටයිප්, නට් ටයිප් කියලා. ඉතින් ෆෙන්සිල් ටයිප් ෆිල්ටර් ඩ්‍රයර් නම් ඔයාලට උදාහරණ විදිහට ගත්තොත් ශීතකරණයක එහෙම නැත්නම් සාමාන්‍යයෙන් ෆ්‍රීසර් එකක් පොඩි ෆ්‍රීසර් එකක් බලා ගන්න පුළුවන්. ඉතින් මේ රූප සටහන් වලින් ඔයාලට බලා ගන්න පුළුවන් ෆෙන්සිල් ටයිප් ෆිල්ටර් වර්ග කිහිපයක් මේ විදිහට බලා ගන්න පුළුවන්. ඔයාලට එතකොට අවබෝධ කරගන්න පුළුවන් ඔයාලා දැකලා තියෙන්නේ මොන වර්ගයේ ෆිල්ටර් එකක්ද කියලා. ඒ වගේම නට් ටයිප් ෆිල්ටර් වර්ග තියෙනවා. ඉතින් ඔයාලා දන්නවා මේ ෆිල්ටර් සම්බන්ධ වෙන්නේ ලික්විඩ් ලයින් එකට. මොකද මේ ෆිල්ටර් එක හරහා ගමන් කරනකොට ගමන් කරන්නේ ශීතකාරක ද්‍රවය. ඉතින් සාමාන්‍යයෙන් අපිට පෙන්සිල් ටයිප් ෆිල්ටර් එකක් ගත්තොත් අපි ඒ ෆිල්ටර් එක පද්ධතියට සම්බන්ධ කරන එක පෑසීමක් කරලා තමයි සම්බන්ධ කරන්නේ. ඒ වගේම නට් ටයිප් ෆිල්ටර් එකක් ගත්තොත් අපිට පුළුවන් ෆ්ලෑර් නට් පාවිච්චි කරලා ෆ්ලෑර් එකක් ගහලා මේ ෆිල්ටර් එක පද්ධතියට සම්බන්ධ කරගන්න. ෆ්ලෑර් නට් ටයිප් ෆිල්ටර් වර්ග ගත්තොත් අපිට ලොකු කූල් රූම්ස් වලට, ෆ්‍රීසර් රූම්ස් වලට, පැකේජ් සිස්ටම් වලට මේ නට් ටයිප් ෆිල්ටර් එකක් පාවිච්චි කරන්න පුළුවන්. මොකද පහසුවෙන් මේවා ගලවලා ඉවත් කරලා අපිට නැවත රිප්ලේස් කිරීමට හැකියාවක් තියෙනවා මේ නට් ටයිප් ෆිල්ටර් එකක් පාවිච්චි කරොත්. දැන් අපි බලමු රීෆිලබල් ෆිල්ටර් ඩ්‍රයර් කියන්නේ මොනවද කියලා. ඉතින් මම ඊට කලින් ඔයාලට පැහැදිලි කරා ෆෙන්සිල් ටයිප්, නට් ටයිප් ෆිල්ටර් ඩ්‍රයර්ස් වර්ග. මේවා අපි රීප්ලේස් කරනවා නම් අපිට මුළු ෆිල්ටර් එකම ගලවලා අයින් කරලා පද්ධතියට පැසීම හෝ සවි කිරීම සිද්ධ කරන්න වෙනවා. ඉතින් මේක ගොඩක් කාර්යක්ෂමතාවයෙන් අඩු වෙනවා සාමාන්‍ය චිලර් යුනිට් වලට ලොකු පැකේජ් සිස්ටම් වලට යනකොට. ඉතින් එතකොට අපිට මේක ඉක්මනින් කරගන්න ඕනේ. මේ ෆිල්ටර් ඩ්‍රයර් එකේ දෝෂයක් තිබුත් අපි ඉක්මනට මාරු කරගන්න ඕනේ. නැත්නම් පැය ගණන් මේක ඕෆ් කරලා තිබ්බොත් අපිට ලොකු අවාසියක් වෙනවා. ඉතින් ඒක මැඩවත්ත ගන්න අපි රීෆිලබල් ටයිප් ෆිල්ටර් ඩ්‍රයර් පාවිච්චි කරන පද්ධති වලට මේකේ තියෙන වාසිය තමයි ෆිල්ටර් හවුසින් එක අපි ගලවලා සම්පූර්ණ ඉවත් කරන්න අවශ්‍යතාවයක් නැහැ. ෆිල්ටර් එක ඇතුලේ තියෙන සිලිකා නැත්නම් ඒ ෆිල්ටර් වර්ගය අපිට පුළුවන් ගලවලා ඉවත් කරලා නැවත ඒ අදාළ ඉන්ස්ටෝලින් එක නැත්නම් රීප්ලේස් එක කරලා නට් ටික තද කරලා ෆිල්ටර් හවුසින් එකට මේක නැවත පද්ධතිය
ඔන් කර ගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් ඒක තමයි මේ දෙක අතර තියෙන ප්‍රධාන වෙනස වෙන්නේ. pencil type nut type filter වර්ග ගත්තොත් බොහෝ දුරට ප්‍රමාණයෙන් කුඩා වෙනවා. ඒ වගේම refillable type filter වර්ග ගත්තොත් ප්‍රමාණයෙන් සාපේක්ෂව මේවට වඩා තරමක් දුරට විශාලත්වයෙන් වැඩි filter dryer වර්ගයක් වෙනවා. ඉතින් මම හිතනවා මේ filter dryer ගැන අවබෝධයක් ආවා. filter dryer එක ඇතුලේ තියෙන සිලිකා වගේ චූටි ඇට වර්ග කිහිපයක්. ඉතින් ඔයාලට මේ රූප සටහන් වලින් බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලා ෆිල්ටර් එකක් කපලා බලන්න, ෆ්‍රිජ් එකක තියෙන ෆිල්ටර් එකක් කපලා බලන්න මොනවද ඇතුලේ තියෙන්නේ කියලා. මේවා ඔයාලා පොඩි ළමයි ඉන්න තැන්වල තියන්න එපා. මොකද ආහාරයට ගත්තොත් මරණය පවා සිදු වෙන්න පුළුවන්. මේක ඇලර්ජික් වෙන්න පුළුවන්. විවිධ රෝග වලට හසු වෙන්න පුළුවන්. ඉතින් ඒක මතක තියාගන්න. ඉතින් මම හිතනවා ශීතකාරක පද්ධතියකට සම්බන්ධ වෙන ෆිල්ටර් ඩ්‍රයර් ගැන අවබෝධයක් ආවා කියලා. ඉතින් මේ වගේ පාඩම් මාලා ඉදිරියට බලන්න කැමති නම් අපේ channel එක subscribe කරලා bell icon එක click කරලා තියාගන්න. අපි වීඩියෝ එකක් upload කරපු ගමන් ඔයාලට notification එකක් ඉදිරියට ගෙන ගැනීමේ හැකියාව තියෙනවා. මේ වීඩියෝ එක ඔයාගේ යාළුවෙක් ඉන්නවා නම් මේ field එකේ ඉන්න යට බලන්න share කරන්න. එක් එක යාළුවෝ ඉන්නවා නම් අනිවාර්යයෙන් මේක share කරලා මේක දැනුවත් කරන්න. මේ වගේ පාඩම් මාලාවක් YouTube එකේ තියෙනවා කියලා. ඉතින් channel එක subscribe කරමු. නැති කට්ටිය channel එක subscribe කරලා එකතු වෙන්න. වීඩියෝ එක නොතේරිච්ච තැනක් තියෙනවා නම් comment section එකේ comment එකක් විතර පළ කරන්න. ඊළඟ එපිසෝඩ් එකෙන් හම්බ වෙන තුරු ඔයාලා සිළුම දෙනාට සුබ දවසක්.